අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ CoinPayU කියන cryptocurrencies claim කරන්න පුළුවන් site එක ගැන. ඉතින් මේ වගේම තවත් free cryptocurrencies සහ online money හොයන්න පුළුවන් site ගැන සහ ක්‍රම ගැන අපි කතා කරනවා. ඉතින් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න අපිත් එක්ක. අපි මුලින්ම පෙන්නන්න මේ account එකක් හදාගන්න හැටි මේ site එකේ. ඉතින් මේ register වෙන page එකට ආවම ඔයගලන්ට මේ විදිහට එක බලා ගන්න පුළුවන්. ඒකේ username එකක්, email එක සහ password එකක් ලබා දීලා register වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේකේ agree වෙන්න ඕනේ terms and services වලට. ඊට පස්සේ I am not a robotic එකක් දීලා register වෙන්න තියෙන්නේ. පල්ලෙහා description එකේ මම link එකක් දාලා තියෙනවා. මේ වීඩියෝ එක බලලා ඉවරලා ඔයාලත් කියලා register වෙන්න. ඉතින් මේකේ dashboard එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මේකේ view ads offers තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලට කරලා තමයි අපිට cryptocurrencies earn කරන්න තියෙන්නේ. මෙතන surf ads තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති සතෝෂි 2.9ක් තියෙන පළවෙනි end එකට. පල්ලෙහා තියෙනවා ඉතින් මේක තප්පර 45ක ඇඩ් එකක්. පල්ලෙහා තියෙනවා තප්පර 10 ඇඩ් එකක්. ඒක ක්ලික් කරලා බලමු. මේකේ තප්පර 10 ගිය ගාම මේක ඔටෝ ඇඩ් වෙනවා. තප්පර 10 කවුන්ට්ඩවුන් එක පස්සේ අපිට ක්ලෝස් කරහැයි. එතකොට බලා ගන්න පුළුවන් අපිට ලැබිලා තියෙනවා සතෝෂි 2.5. වින්ඩෝ ඇඩ්ස් උත් එහෙමයි. ඒකෙත් තප්පර 10ක් බලමු අපි. ඉතින් මේ වින්ඩෝ ඇඩ්ස් වල උඩින් නිල් පාට බාර් එකක් යනවා පේනවා ඉතින්. ඒක කම්ප්ලීට් වුණාන් පස්සේ ඒ ඇඩ් එකත් හරි. ඊට පස්සේ මේ ටැබ් එක ක්ලෝස් කරගත්තා හැකි. ඉතින් ඒ විදිහට ඕන වීඩියෝ ඇඩ්ස් වලටත් ගිය හැකි. මේක ගොඩක් රට YouTube වීඩියෝස් තියෙන්නේ. තප්පර 30ක් බලන්න තියෙනවා. ඒකෙත් තප්පර 30 වුණාන් පස්සේ ඒකත් ක්ලේම් කරන්න පුළුවන්. තාම ඉතින් offers තියෙනවා. offers වලින් නම් කරන්න ටිකක් වෙලා යන හිතක් කරන්න යන්නේ. offers වලින් තමයි වැඩි ප්‍රමාණයක් cryptocurrencies ලබා ගන්න පුළුවන්. ඊළඟ මෙතන පල්ලෙහා more එකේ තියෙනවා faucet claim කරන්න. එතනදී ඔයගලන්ට පුළුවන් පැයකට සැරයක් ඇවිල්ලා free bitcoins claim කරගන්න. ඊට මෙතන ආයෙත් countdown එකක් යනවා. add load වෙනවා. ඉතින් මෙතන සතෝෂි 1.0 ගණක් claim කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. අපි මීට කලිනුත් cryptocurrencies free ලබා ගන්න පුළුවන් site ගැන වීඩියෝස් කරලා තියෙනවා. ඒවත් බලන්න පුළුවන්. ඉතින් මේක claim now button එක click කරාන් පස්සේ අපිට වෙන විදිය වැටෙනවා තියෙනවා කොළ පාටින් you have earned 1.2 satoshi කියලා. ඔයගොල්ලන් මෙතන ප්‍රොෆයිල් එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ගේ coin address දාන්න, password change කරගන්න ඒවත් කරගන්න පුළුවන්. මේ site එකේ dashboard එකේ වෙනදී මගේ තියෙන සතෝෂි 285ක් withdraw button එකක් තියෙනවා. එතන පල්ලෙහින් withdraw button එක click කරාම ඔයාලට පේනවා ඇති මෙහෙ වගේ page එක කරනවා. මෙතන Faucetpay එකෙන් withdraw කරන්න සතෝෂි 2000ක් තියෙන්න ඕනේ. අනිත් කෙලිම මේ පහසුම ක්‍රමය තමයි කොහොමද Faucetpay එකට withdraw කරන එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සතෝෂි 2000 කම්ප්ලීට් වෙන පස්සේ මෙතන confirm button එක click කරලා withdraw එක ගන්න. ඒක කරන හැටිත් කරලා වෙන්නන්න. ඔයගොල්ලන්ට Faucetpay නැතුව කෙලිම
වෙන wallet එකකට withdraw ගන්න පුළුවන්. ඔයාලගේ blockchain address එකක් තියෙනවා නම් ඒකට claim කරන්න withdraw කරන්න පුළුවන්. මෙතන withdraw method එක විදිහට ඔයාලන්ට ඕනෑක් select කරන්න පුළුවන්. මම Faucetpay දාලා තියෙන්නේ. ඉතින් amount එක ඔයාලන්ට පේන වෙති 285යි. transaction fee එකක් නැහැ මෙතනදී. හැබැයි minimum withdrawal එක 2000ට වඩා 2000යි. ඉතින් 2000 සම්පූර්ණ දින්ද withdraw කරන්න බෑ මට. මෙතන Faucetpay වල තියෙන වාසියක් තමයි transaction fee එක ගොඩක් වෙලාවට අඩුයි නැත්තම් බිඳුවයි. ඉතින් Faucetpay account එකකුත් හදලා නැත්තම් හදාගන්න. ඒකෙත් link එකක් දාලා තියෙන description එකේ. ඊළඟට අපි බලමු මේ site එකේ තවත් මොනවද කරන්න පුළුවන් කියලා. මෙතන advertise කියලා තියෙනවා. ඉතින් advertise tab එකට ආවෙන් පස්සේ අපිට පුළුවන් ad create කරන්න. අපේ තියෙන මොකක් හරි website එකක් හරි මොකක් හරි link එකක් promote කරගන්න පුළුවන්. ඕනම එකක්. ඉතින් මෙතන create new ads වලට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් ad create කරගන්න. surf ad, windows ad, video ads විදියට. ඉතින් ad campaign එකේ නමක් දාලා next ගිහිල්ලා මේක create කරගන්න පුළුවන්. මෙතන affiliate program එකකුත් තියෙනවා. එතන referrals. මගේ තාම referrals මුකුත් නැහැ. ඉතින් මෙතන මුකුත් පෙන්නන්නේ නැහැ. පල්ලේ promo materials වලට ගිහිල්ලා ඔයාලගේ register වෙන පස්සේ referral link එක ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඒක share කරගන්න. ඉතින් ඔය banner ad එකක් විදියට referral link එක ඔයගලගේ site එකක් තියෙනවා. දැන් මෙහාගේ banner size එක වෙනස් කරගන්න පුළුවන් මෙතන language එක. මේ web page එකක් විදිහට ad එක ගත් මේ link එක ගත්ත හැකි. පල්ලේ sample බලා ගන්න පුළුවන්. social media වලට share කරන්නත් පුළුවන්. ඊට පස්සේ market tab එකට ගියාම අපිට බලන්න පුළුවන් මේ site එක හරහා කට්ටිය earn කරලා තියෙන විදිය. referral system එකෙන් කොහොමද earn කරලා තියෙන්නේ. සාමාන්‍ය අන්තිම සතිවල 50කට වඩා ප්‍රමාණයක් earn කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ referral links තියෙනවා නම් affiliate links share කරන්න පුළුවන් මේකේ ad එකක් විදිහට දාලා. ඒවල දැන් language එක වෙනස් කරන්න අප්පුවන් දකුණු පැත්තේ උඩ භාෂා 3යි හැබැයි දැනට නම් තියෙන්නේ. මේ වගේ වීඩියෝස් තවත් බලන්න අපේ channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් share කරන්න.